ඉතින් කොහොමද මට ඕන ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ දැන් ඔයාලට මෙන්න මේ පේනවා වගේ මෙන්න මේ වගේ AI drone short video කොහොමද AI tool එක use කරලා generate කරගන්නේ කියලා අද වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මෙතනදී ඔයාගේම ෆොටෝ එකක් දාලා ඔයාට ඕන විදිහට මේ AI drone short video එක generate කරගන්න පුළුවන්. ඉතින් ඒ කොහොමද කියලා අද වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් ඉන්නවනම් ඔයාට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් යන්න වීඩියෝ එකට. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Google එක හරි Google Chrome එක හරි මොකක් හරි open කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ විදිහට Google Gemini කියලා පොඩි search එකක් දාගන්න. හරි ඒ විදිහට Google Gemini කියලා search එකක් දාගත්තට පස්සේ උඩින්ම website එකක් බලා ගන්න පුළුවන් වෙනවා Google Gemini කියලා. ඔයාට පුළුවන් මේ website එක touch කරලා මේක ඇතුළට එන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා Google Gemini කියන මෙන්න මේ website එක. ඉතින් ඔයාට මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් දැන් මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා plus icon එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේක මේ විදිහට touch කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා upload file කියලා. ඔයාට පුළුවන් මේක touch කරලා දීලා ඔයාගේ gallery එක හරි file manager එක හරි මේ විදිහට select කරලා දෙන්න. දැන් ඔයාලට මෙතනදී දෙන්න තියෙන්නේ ඔයාලගේ AI video එක generate කරගන්න ඕනේ. ඔයාගේ photo එක තමයි මෙතනදී දෙන්න ඕනේ. ඉතින් උදාහරණයක් විදිහට මම මේ photo එක තමයි මේකට upload කරගන්නේ. ඉතින් මේ photo එක මේකට upload වෙනවා ඔයාලට පේන්නේ නැති. හරි ඉතින් ඔයාලට පේන්නේ නැති මම upload කරගත්තේ මෙන්න මේ වගේ photo එකක්. හැබැයි මම මේ ෆොටෝ එක දාලා නෙමේ AI drone shot එක හදන්න යන්නේ. ඉතින් මේ ෆොටෝ එක දාලා AI drone shot එක හදුවොත් පොඩ්ඩක් ඒක අවුල් වගේ හින්දා මම මේ Google Gemini කියලා මේක පොඩ්ඩක් edit කරගන්න. ඉතින් මම මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් කරලා මම මේ ටයිප් කරන prompt එක ඔයාටත් පුළුවන් මේ විදිහට ටයිප් කරගන්න. එහෙම නැත්නම් ඔයාට ඕන prompt එකක් තියෙනවා නම් ඒක ඔයාට මේ විදිහට ටයිප් කරලා ඔයාට පුළුවන් මේ විදිහට මේ send කියන එක ටච් කරගන්න. හරි ඉතින් මේ විදිහට ෆොටෝ එක දීලා prompt එක දීලා මේ විදිහට ෆොටෝ එක generate කරගත්තට පස්සේ මේ විදිහේ ෆොටෝ එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ දීපු prompt එක දුන්නොත් ඔයාට මේ වගේ ෆොටෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් generate කරගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට generate කරගත්ත ෆොටෝ එක මම මේ පල්ලෙන් පෙන්නන මේ save කියන එක ටච් කරලා මේක මගේ gallery එකට save කරගන්න. හරි ඉතින් ඊට පස්සේ මම මෙතනින් අයින් වෙන්නම්. දැන් මම මේ විදිහට මේ Google search bar එකට ඇවිල්ලා මම මෙතනදී Flow AI කියලා මේ විදිහට ටයිප් කරගන්නයි. ඔයාලා මේ විදිහට FLOW space AI කියලා මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ උඩින්ම වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ Google Labs කියලා. ඔයාට පුළුවන් මේ විදිහට මේ වෙබ්සයිට් එක ඇතුළට එන්න. හරි ඉතින් ඔයාට මේ වෙබ්සයිට් එක ඇතුළට ආවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මේ. කොහොමුණත් මෙතන යට තියෙනවා create with flow කියලා. ඔයාට පුළුවන් මේක මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාගෙන් permission ටිකක් ඉල්ලයි. ඔයාගේ Gmail account එක හරි ඉල්ලන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාට පුළුවන් ඉල්ලන permission ටික. එම නැත්නම් Gmail එකක් දීලා login ඉල්ලනවා නම් ඒ ටික දීලා ඔයාට පුළුවන් මේ විදිහට මේ website එකට log වෙන්න. හරි ඉතින් ඊට පස්සේ මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා new project කියලා තියෙනවා. ඔයාට පුළුවන් මේක මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහා වම් අත පැත්තට වෙන්නේ මෙතන තියෙනවා text to video කියලා. ඔයාට පුළුවන් මේ තියෙනක මේ විදිහට ටච් කරගන්න. ඔයාලා මෙතනදී මෙන්න මේ දෙවෙනියට තියෙන frame to video කියලා. ඔයාලා මෙන්න මේක මේ විදිහට මෙතනදී select කරලා දෙන්න. හරි ඉතින් ඊට පස්සේ මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ plus icon දෙයක් තියෙනවා. ඔයාට මෙතන පළවෙනියට පල්ලෙහා වම් අත පැත්තේ බලා ගන්න පුළුවන් වෙනවා plus icon එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේක ටච් කරලා මෙන්න මේ අප්ලෝඩ් කියන තැනට. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ AI drone shot එක හදාගන්න ඕනේ ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාලා Google Gemini එක use කරලා ඔයාගේ ෆොටෝ එක edit කරගත්තා නම් ඔයාට පුළුවන් ඒ edit කරගත්ත ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න. මේ AI video එක හදාගන්න ඕනේ ෆොටෝ එක මේ විදිහට select කරලා දෙන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් මෙතනදී ඔයාලට මේ crop කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ අර landscape එහෙම නැත්නම් portrait කියන එකට ඔයාලට මේ විදිහට හදා ගන්න පුළුවන්. හරි ඉතින් ඒකට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක ටච් කරන්න. ඉතින් දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේ උඩ තියෙන එකට තමයි මේක දාගෙන තියෙන්නේ. දැන් මේ විදිහට මම මේ landscape කියන එකට දාගන්න. හරි ඒකට දාගත්තට පස්සේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. කොහොමුණත් ඔයාලට ෆොටෝ එක දීලා අතනදී ඕන විදිහට ෆොටෝ එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනදී මේ විදිහට සිලෙක්ට් කරලා දීලා ඔයාලට පුළුවන් මේ crop and save කියන එක මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙන generate video with text frames කියලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේක ටච් කරලා මෙතෙන්ට prompt එකක් දෙන්න පුළුවන්. හරි ඉතින් දැන් මම මෙතන prompt එක විදිහට දෙන්නේ zoom out drone shot කියලා. හරි ඉතින් ඔන්න මම ෆොටෝ එක අප්ලෝඩ් කරලා මම මෙන්න මේ විදිහට prompt එක ටයිප් කරගත්තා. දැන් ඔන්න මම ඒක generate වෙන්න දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක generate වෙනවා. ඉතින් මෙතන 100% complete වුණාට පස්සේ තමයි මේක ඔයාලට generate වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඔන්න ටික වෙලාවක් ගියාට පස්සේ මේක මේ විදිහට generate වෙලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ ෆොටෝ එක දාලා දැන් මේක වීඩියෝ එකක් තමයි මෙතනදී generate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මම මේ විදිහට මේක play කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට generate වුණාට පස්සේ මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ download icon එක touch කරලා මේක ඔයාගේ gallery එකට download කරගන්න. ඉතින් මේ බලා ගන්න පුළුවන් ඉන්නේ AI වලින් generate වෙච්ච AI drone shot එක. ඉතින් ඔයාලට පේන ඇති මාර්ක් ලස්සනට වීඩියෝ generate වෙලා තියෙනවා.
ඉතින් එනවාට මේ විදිහට වැඩේ කරන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක නවත්තන්න ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.